ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා වෙනද වගේම. ඉතින් අදත් කියලා දෙන්නේ ගොඩක් රසවත් කෑමක්. මේකෙදී අපි කලින් අල ටොෆි හදාගත්ත විදියට වෙන රසක් එකතු කරලා ඉඟුරු රස එන විදියට තමයි හදාගන්නේ. බලමු එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද හදාගන්නේ කියලා. මම මෙතෙන්ට අරන් තියෙන්නේ තඹගත්ත අල ග්‍රෑම් 500ක්. මම මේ ටිකේ පොතු ටික ඇරලා තියෙන්නේ මේ විදියට හොඳට පොඩි කරගන්න ඕන. ඔයාලට පහසු විදියකට පොඩි කරගන්න. කෑලි නැති වෙන තරමට තමයි හොඳ. ඒ නිසා මම මේ විදියට පෙරණ එකකින් මේ විදියට තද කර හොඳට අල ටික පොඩි කරගන්නවා. ඊට පස්සේ මේ ටික පැත්තකින් තියලා මම මේ විදිය භාජනයක් අරගෙන මේකට සීනි ග්‍රෑම් 600ක් දානවා. සීනි ග්‍රෑම් 600ක් දාලා ඉඟුරු ග්‍රෑම් 250ක යුෂ අරගෙන තියෙනවා. ඒ ටික මේකට එකතු කරලා හොඳට කලවම් කරන්න ඕන. මෙතනදී ඉඟුරු ග්‍රෑම් 250 යුෂ අරගෙන තියෙන්නේ හොඳට පොතු ටික අයින් කරලා සෝදලා පොඩි කෑලි වලට කපලා අපි බ්ලෙන්ඩරේට හරි ග්‍රයින්ඩරේට හරි දාලා හොඳටම අඹර ගන්න ඕන. එතනදී අඹරෙන්නේ නැත්තම් වතුර පොඩ්ඩක් එකතු කරලා අපිට පුළුවන් ඉඟුරු යුෂ ටික හදාගන්න. මම ඒ ටික මෙහෙම එකතු කරලා සීනි ටික දිය වෙනකල් ලිපේ තියාගෙන ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන හැඳිගා ගන්නවා. සීනි ටික දිය වුණාට පස්සේ පොඩි කරගත්ත අල ග්‍රෑම් 500ත් මේකට එකතු කරනවා. මෙතනදී පදම වැරදෙයි එහෙම කියලා හිතන්න අවශ්‍යතාවයක් නැහැ. සීනි ටික දිය වෙලා නැති වුණත් ඔයාලා මේ අල ටික එකතු කරද්දි වෙලාව ප්‍රශ්නයක් නැහැ. අල ටොෆි එක අපිට මේ ඉඟුරු මිශ්‍ර අල ටොෆි එක හදාගන්න පදම වැරදෙන්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට තවත් ටිකක් වෙලා අපි මේක හැඳිගා ගත්තට පස්සේ දැන් අපේ දියාරු මිශ්‍රණය තරමක් උකු වේගෙන එනවා. මම මේ වෙලාවේදී කහපාට කලරින් බිඳු 3ක් එකතු කරනවා. ඔයාලා කැමති නම් විතරක් කලරින් එකතු කරගන්න. කලරින් අත්‍යවශ්‍යම දෙයක් නෙවෙයි. ඊට පස්සේ අපි මේ විදිහට තවදුරටත් හැඳි ගන්න ඕන. අඩිය අල්ලන්න දෙන්නේ නැතුව පරිස්සමින් හැඳි ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට තවත් ඝන වුණාම මම මෙතනදී එකතු කරගන්නවා බටර් හරි මාගරින් හරි මේස හැන්දක්. මෙතනදී ඔයාලට මේක ගින්දර වැඩි කරන්නේ නැතුව හැඳි ගන්න නිසා ගොඩක් වෙලා යනවා මේ වැඩේ අපිට වෙන්න. මම මෙතනදී වීඩියෝ එක ඉක්මනට යවලා තියෙන නිසා ඉක්මනින් වගේ පේනුණාට අපි ටිකක් වෙලා අරගෙන මේක හැඳිගා ගන්න ඕන. අපේ පදම බලාගන්නේ අපි දැන් දිගටම හැඳිගාන එක කරනවා. එතකොට මේ විදියට ඔක්කොම එක ගුලියක් වගේ වෙනවා. ඒ වගේම භාජනයේ වටේට ඇලිලා තිබිච්ච ඒවත් අපිට ගන්න පුළුවන් මේ එක ගුලියකට ඔක්කොම ටික ගන්න පුළුවන් වෙනවා. එතකම් අපි හැඳි ගන්න ඕන. ඒ වගේම තමයි අපි මේකට බටර් හරි මාගරින් හරි දාපු නිසා මේක ඉක්මනින් ඝන වෙන්න බලන්නේ නැහැ. බය නැතුව ඔයාලා මේ විදියට එක ගුලියක් වගේ ආවත් තවත් පොඩ්ඩක් වෙලා හොඳට හැඳි ගන්න ඕන. ඊට පස්සේ කලින් අපි සූදානම් කරගත්ත තැටියට මේක දාගන්න ඕනේ. මම මේ විදියට මේක දාගන්න ට්‍රේ එකට බටර් චුට්ටක් ගාගෙන තියෙනවා. මේකට අපේ මිශ්‍රණය දාගෙන හොඳට තුනී කරගන්න ඕන. අපි මේක දාගෙන අපි මේකේ මාක් කරගන්න ඕන අපි කපා ගන්න කොටු ප්‍රමාණය. මාක් කරගෙන හොඳට නිමුණට පස්සේ විනාඩි 10ක් විතර නිමුණට පස්සේ අපි මේක තව චුට්ටක් තදට මේ ටික කපා ගන්නවා. කපලා හොඳටම නිවෙනකල් පැත්තකින් තියාගන්න ඕනේ. හොඳටම නිවුණට පස්සෙත් මේක ඝන වෙලා හොඳට තිබුණ නැත්නම් ඒ කියන්නේ ඔයාලා කලින් මේක බාගෙන පදමෙන්න කලින් බාගෙන තියෙන නිසා තමයි මේක තාමත් ඝන වෙලා නැතුව තියෙන්නේ. කාට හරි මේකේ පදම වැරදුන කෙනෙක් ඉන්නවා නම් ආපහු අපේ භාජනයට දාලා ලිපේ තියලා රත් කරගන්න. එහෙම හොඳට රත් කරලා ආයෙ පවුසරයක් මේ විදියට ට්‍රේ එකට දාගන්න. කොහොමත් පදම වරදින්නේ නැහැ. වැරදුනත් අහක දාන්න ඕනේ නැහැ. නැවත ලිපේ තියලා ආයෙ පහුව අපිට හදාගන්න පුළුවනි. මේ විදියට අපේ මිශ්‍රණය හොඳටම නිමුණට පස්සේ මාක් කරගත්ත ඉරි උඩින්ම ආපහුසරයක් තද කරලා මම මේ විදියට කැට ටික වෙන් කරගන්නවා. ඉතින් ඔන්න අපි ගොඩක් රසවත් ඉඟුරු රසයෙන් අල ටොෆි එකක් හදාගෙන තියෙන්නේ. ඉතින් මේ කාලෙටත් හොඳට ගැලපෙනවා. ඒ වගේම ඕන වෙලාවකට තේ බොන වෙලාවකට උනත් ගැලපෙනවා. ඔයාලත් හදලා රස බලන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.